සුවසැරිය ගිලන් රථ 112ක් මිලදී ගන්න ජනාධිපති අනුමැතිය කියලා මේකෙදී කොවිඩ් ආසාදිත රෝගීන් ප්‍රවාහනය කිරීම ඇතුළු සෞඛ්‍ය සේවා කටයුතු වලදී ඉතා සුවිශේෂී කාර්යභාරයක් ඉටු කරන මෙරටේ සුවසැරිය ගිලන් රථ සේවාව ශක්තිමත් කරන්න අලුතින් ගිලන් රථ 112ක් මිලදී ගැනීමට ජනාධිපතිරගේ අනුමැතිය හිමිලා තිබෙනවා ප්‍රාථමික සෞඛ්‍ය සේවා වසංගත රෝග සහ කොවිඩ් පාලන කටයුතු අමාත්‍ය සුදර්ශන ප්‍රාන්තපුල්ලි මහත්මිය කියන්නේ මේ වන විට සුවසැරියේ තියෙනවා ගිලන් රථ 297ක් මෙරට සෞඛ්‍ය සේවා කටයුතු වලට යොදවලා තියෙනවා මේ ගිලන් රථ 112ක් ඒ කියන්නේ තව අලුත 112ක් එක්ුණායින් පස්සේ ගිලන් රථ 409ක් විදිහට මේ බලයන්ී එකතු වෙනවා මේ සම්බන්ධයෙන් අදහස් දක්වන අමාත්‍යාංශයේ පවසන්නේ 1990 ගිලන් රථ සේවාව සඳහා දිනකට දුරකථන ඇමතුම් 54000කට සමාවෙන 5400කට ආසන්න ප්‍රමාණයක් ලැබෙනවා කියලා රෝගීන් දහසක් පමණ රෝහල් ගත කරන්නේ අද මේ සුවිසැරිය හරහා මිලදී ගැනීමට නියමිත ගිලන් රථ දිවිනේ විවිධ ප්‍රදේශවල කටයුතු වලට යොමු කරන්න නියමිතයි අපේ රටේ ඕනම දෙයක් අලුතෙන් එනකොට පොඩි දෙයක් තිනෝ බිල්ලෙක් විදිහට තමයි දකින්නේ මේක එනකොට කිව්වා මේ සම්බන්ධ වෙනත් රියදුර වෙනවා මේක බාර ගන්න විදිහ අඩු ගානේ මේකේ එන ගේන රෝගීන්ව බාර ගන්නේ නැහැ කියලා කිව්වා වෛද්‍යවරු කියපු ඒවා තියෙනවා ප්‍රකාශයන් තියෙනවා ඉතිහාසය ගත්තාන් පස්සේ ඒ කෙසේ වෙතත් හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ප්‍රමුඛව ඒවකට පාර්ලිමේන්තු මන්ත්‍රී හර්ෂද සිල්වා මහතාගේ මූලිකත්වයෙන් මේ තීන්දුව తీරන ගත්තා එව සාර්ථක වුණා ඉන්දියාවෙන් පරිත්‍යාග කර මොක් කර ඉදලා අපි එක ලැබුණා අද ඒක රටේ ජනතාව භුක්ති විඳිනවා කොවිඩ් එක මේක කොච්චර වැදගත්ද කියලා තවත් තේරිලා තියෙනවා ඉතින් මේ ආණ්ඩු තීන්දු తీරන ගන්නකොට හැම වෙලාවකම බිල්ලමමනට එහාවට ගිහිලා හොඳ තීරණේදී හොඳයි කියලා සහාය දක්වන්න පුළුවන් නම් මේ හැම දෙයක්ම ඉස්සරහට බොහොම ලස්සනට ගෙනියන්න පුළුවන් මිනිසුන්ගේ ජීවිත පිළිබඳ මානුෂීය සංකල්පයකින් මෙරටට හඳුන්වා දුන් 1990 සුවසැරිය ගිලන් රථ සේවයද ඉන්දියාවෙන් ගහෙන් වැටිලා මැරෙනවද නැත්නම් කරන්ට් වැදිලා මැරෙනවද කියන එක. ඒක පැහැදිලිව තීරණය කරලා ඒ වාහනින නගින්න කියලා අපි රටේ මහජනතාව. මේ අතර ඉන්දියානු සමාගමක් ආරම්භ කිරීමට සූදානම් වන ගිලන් රථ සේවය පිළිබඳව රජී වෛද්‍යනිලධාරීන්ගේ සංගමය අද පැවැතු ප්‍රවෘත්ති සාකච්ඡාවකදී අදහස් පළ කළා. පපු යමාරුවා ගෙදරදී හැදුනොත් ගිලන් රථයක් එනකන් අපි ගෙදරට වෙලා ඉන්නවද? පැය භාගයක් ඇතුළත මේ ගිලන් රථය එනවා කියලා තියෙනවා. ෆර්දර් රෝගියෙක්ට ගිලන් රථයක් එනකන් ඉන්නවට වඩා අපි කියන්නේ පුළුවන් තරම් ඉක්මනට රෝහලට යන්න කියලා. ඒක 3 රෝද රථය එනවද ගිලන් රථය එනවද කියන එකේ ලොකු වෙනසක් දකින්නේ නැහැ. හැබැයි කොඳු ඇට පෙළේ හෝ ස්නායු පද්ධතිය යම් කිසි බිඳ වැටීමක් වෙච්ච කෙනෙක් ගෙනියනවා නම් 3 රෝද රථය ගෙනෙන එකේ ගැටලුවක් තියෙනවා. ලංකාවේ සෞඛ්‍ය පද්ධතියට මේක අවශ්‍යද කියන එකට නිසි සත්‍යතා අධ්‍යනයක් කෙරේ. අපි දන්නවා ඉන්දියාවට දෙනවා ගිලන් රථ සේවාව. අවුරුද්දක් දෙකක් නොමිලේ කරනවා කියලා ඉන්දියාව ඒ ගිලන් රථ සේවා. එමගින් බස්නාහිර පළාතේ දකුණු පළාතේ ග්‍රාමීය වශයෙන් ජීවත් වෙන මිනිසුන්ගේ සියලු තොරතුරු ගබඩාවක් හදාගන්න ඒ ඉන්දියානු ගිලන් රථ සේවාවේ වැඩට එන ඉන්දියානුවන්ට පුළුවන්කම ලැබෙනවා. ඒ වැඩට එන ඉන්දියානුවන් බොහෝමයක් රෝහල් සේවාවට සම්බන්ධ පුද්ගලයන් බලකමයි අපට අනාවරණය වෙලා තියෙන්නේ. දැනගන්න ලැබිලා තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි සුවසැරිය ගිලන් රථ සේවා සියලුම කාර්ය මණ්ඩලයට අද රට වෙනුවෙන් විශාල සේවයක් කරනවා. තමන්ගේ තියෙන අවදානම ගැන නොතකා මේ රට වෙනුවෙන් කරන සේවය මුළුමහත් ජාතියේම ගෞරවය පුද කරන්න ඕන. චෝදනා එල්ල කළ පාර්ශ්වයන් පිළිබඳ නිසි තීන්දුව තීරණ ගැනීම ජනතාවට බාරයි.